එසැනි තොරතුරු නිවැරදිව දැන්ම දැනගන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න දැන් ලැබුණු පුවතක්. දින 10ක් පුරා පැවති සිරි දළදා වන්දනාව අද පස්වරුවේ සාර්ථකව අවසන් වුණා. අද දිනයේ පෙරවරු 11 සිට හවස 5:30 දක්වා කාලය තුළ සැදැහැවතුන් 76,000ක පිරිසකට සිරි දළදා වන්දනාවට එක්වීමට අවස්ථාව උදා වූ බවයි වාර්තා වුණේ. වසර 16කට පසු දළදා වහන්සේ සියැසින් දැක වන්දනාමාන කිරීමේ අවස්ථාව පසුගිය 18 වනදා සිට උදා වූ අතර ගත වූ දින 10ක කාලයක් තුළ ලක්ෂ සංඛ්‍යාත ජනයා විශාල පිරිසක් දළදා වන්දනාව සඳහා එක් වී තිබුණා. සිරි දළදා වන්දනාව අද පස්වරු 5:30ට අවසන් වීමෙන් පසුව මහනුවර නගරය පිරිසිදු කිරීමේ වැඩසටහනක්ද අද පස්වරුවේ ආරම්භ කර තිබුණා.